හරි අපි අද බලමු කොහොමද නොමිලේ ඉන්ටර්නෙට් යන්නේ කියලා. ඉස්සරෝම මම වැඩේ පටන් ගන්න කලින් මගේ datamart app එකට ගිහිල්ලා පෙන්නන්නම් කොහොමද මේකේ data දැනට තියෙන තත්ත්වය කියලා. YouTube මගේ ඉවර වෙලා තියෙන්නේ මෙගාබයිට් 0යි. night time data එකයි anytime data ටිකයි තියෙන උතන. මේක ඉස්සර බලා ගන්න. මම අන්තිමේටත් පෙන්නන්නම් මේ වැඩේ කරලා ඉවරලා කොහොමද කරන්න කියලා. Play Store එකට ගිහිල්ලා ඉස්සරෝම download කරා ගන්න ඕනේ. HTTP injector app එක මම ඒක download කරලා තියෙන්නේ දැනටම ඔයාලා download කරලා open කරලා ගන්න. app එක වුණාට පස්සේ app එකේ server name එක හදා ගන්න ඕන අපි. මොකද YouTube package එක කරාන යන්නේ. ඒ හින්දා උතන YouTube මම ගහලා තියෙන විදිහට m.youtube.com කියලා type කරන්න. type කරලා setting click කරලා server එක තෝරගන්න. වීඩියෝ එක යන විදිහටම ඉන්න සේවර් ක්ලික් කරලා තෝරගන්න. ඔතන අපිට හරියන්නේ SSH කියන සේවර්ස්. මම තෝරගන්න සිංගප්පූරු සේවර් එක. බීටා සේවර් එක දාලා බලනවා කොහොමද තත්ත්වය කියලා. සමහර වෙලාවට ඔය සේවර්ස් වැඩ කරන්නේ නැති වෙලාවල් තියෙනවා. ඔය DNS සේවර් එක දැම්මොත් අපිට domain name එක m.youtube.com වලටම යනවා. එතකොට data කැපෙන්නේම නැහැ. දැන් SSH එක එකත් කනෙක්ට් කරා මම කලින්. ඔකත් කනෙක්ට් කරලා බලමු කොහොමද ආපහු කනෙක්ට් වෙයිද කියලා. මෙතන තියෙන log එක. කනෙක්ට් වුණොත් උතන log එකේ පෙන්නන මොකද උනේ කියලා. මම කලින් පාරක් කනෙක්ට් කරපු හින්දා මේකට කනෙක්ට් වෙන්නේ නැති බොහෝ දුරට. කනෙක්ට් වෙන්න දැන් ස්ටොප් කරලා වෙන සර්වර් එකට මාරුවෙමු. අපහු ඉරිකැලි තුන ක්ලික් කරා සේවර්ස් කියන තැනට ගියා. දුන්නා ඔය 100ට රතු පාටින් පෙන්නන 100% ෆුල් ලෙව්වා. කොළ පාටින් පෙන්නන තාම ෆුල් වීගෙන යන ඒවා. අන්න ඒක කනෙක්ට් වුණා. මම YouTube සර්ච් කරලා කොහොමද කියලා. කනෙක්ට් වුණා ගමන් ඇඩ් එක එනවා. ඇඩ් එකක් එනවා කියන්නේ කනෙක්ට් වුණා කියන එක. බලමු එක සර්ච් කරලා කොහොමද ස්පීඩ් එක කියලා. वीडियो को प्ले වෙනවා ටිකක් ලෝඩ් වෙන්න හොරයි ඉස්සරෝම ගැටලු තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න යටින්. නමුත් වීඩියෝ දෙක තුනක් කොහොමද කියලා වීඩියෝ එක ප්ලේ වෙනවා පටස් කාලා කිසි අවුලක් නැහැ. මම ක්වොලිටි දාලා තියෙන්නේ 360ට. लैग नोवी वीडियो को प्ले වෙනවා क्वालिटी 360 තියෙනවා වගේ. ලැග් නොවි අවුලක් නැතුව ප්ලේ වෙනවා. කිසි අවුලක් නැහැ තාම මේ වෙනකම්. මේක Mobitel SIM වලට තමයි දැනට ওই විදිහට වැලිඩ් වෙන්නේ. Dialog වලින් කරන්න බෑ කියලා ආරංචියක් තියෙනවා. අපේ වීඩියෝ එකක් බලන්න.
අවුලක් නැතුව ප්ලේ වෙනවා. බලමු දැන් all close කරන් පස්සේ app එකත් එක්කම close වෙනවා. නැතුව datamart එකට log වෙන්න එපා. එහෙම log වුණොත් data එකට බලමු කොච්චර මෙගාබයිට් ප්‍රමාණයක් ඇවිල්ලාද කියලා. YouTube එකේ data තිබ්බෙම නැහැ 0. මෙගාබයිට් 3යි කැපිලා තියෙන්නේ. 3 කැපිලා තියෙන්නේ VPN එක කනෙක්ට් වෙන්න ඕනේ නේද? හරි එහෙනම් like එකක් දාලා sub එකක් දාගෙන යන්න.